දයලෝනේ ඉතින් අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ වෙනස් විදිහයක් ගැන. ඒ කියන්නේ රුපියල් 500කට අඩුවෙන් සල්ලි හොයන්න පුළුවන් වෙබ්සයිට් එකක් හදන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් කියලා තිබ්බා මේ ගැන වීඩියෝ සීරීස් එකක් කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එකේදී අපි ඒක කතා කරමු. ඉතින් ඉස්සෙල්ලාම channel එක subscribe කරන්න. තව වීඩියෝ සීරීස් එකක් මරන් යනවා මම මේ ගැන. ඉතින් මේක තමයි පළවෙනි වීඩියෝ එක. ගොඩක් දෙනෙක් ආසාවෙන් ඉන්නවා e-money වලට. ඉතින් e-money වලට ගොඩක් දෙනෙක් ආසාවෙන් හිටියට ගොඩක් කට්ටියට කරගන්න ඉන්වෙස්ට්මන්ට් එකක් කරගන්න බැරි කට්ටිය ඉන්නවා. ඒ වගේම කරාට සාර්ථක වෙලා නැහැ. ඒ වගේම සල්ලි හම්බෙච්ච යන්න බැරි ගොඩක් දේවල් වෙලා තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක්ට වෙලා තියෙන ප්‍රශ්නේ තමයි fake websites. සල්ලි දෙනවා කියලා fake විදිහට හදපු website වලින් එයාලා scam වෙලා තියෙනවා. ඉතින් ඒක තමයි ගොඩක් දෙනෙක් e-money වලින් අසාර්ථක වෙන්නේ. e-money සාර්ථක නැහැ කියලා කියන හේතුව. ඉතින් අද කතා කරන්නේ මේ වගේ දෙයක් ගැන නෙමෙයි. අද කතා කරන්නේ ගොඩක් safety ඒ වගේම ගොඩක් දෙනෙක් අතර ප්‍රසිද්ධ දෙයක් ගැන. ඔයාලා දන්නවද YouTube වගේම තමයි website කියන්නේ. YouTube වලින් ලංකාවේ තියෙනවා ගොඩක්ම සල්ලි වෙන කට්ටිය. ඒ වගේම website වලින් සල්ලි වෙන කට්ටියත් ලංකාවේ ගොඩක් ඉන්නවා. ඉතින් අද අපි කතා කරමු කොහොමද රුපියල් 500කට අඩුවෙන් වෙබ්සයිට් එකක් හදලා ඒකෙන් සල්ලි හොයන්න කියලා. මේක පළවෙනි ටියුටෝරියල් එක. පස්සේ ඉතින් මම කතා කරන්න තව මේක ගැන. පළවෙනි එකේදී බලමු මේකේ වෙබ්සයිට් එක හදන්නේ කොහොමද. ඔයාලා ගොඩක් වෙලාවට WordPress වගේ එකක් කරනවා නම් හොස්ටිං ගන්න ගොඩක් වියදම් වෙනවා. සමහරවිට ඒ වගේ ගණක් වියදම් කරන්න බැරි ගොඩක් කට්ටිය ඉන්නවා. ඒ හින්දා මම මෙතනින් තෝරගන්නේ Blogger කියන සයිට් එක. මම මේක ඉස්සෙල්ලාම බ්‍රවුසර් එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරන්න www.blogger.com කියලා. එතකොට මෙන්න මේ වගේ page එකක් බලා ගන්න පුළුවන්. හරි. මෙන්න මේ වගේ එකක්. ඉතින් මම දැනටමත් sign in වෙලා ඉන්නේ. දැන් අපි බලමු වෙබ්සයිට් එක හදන්නේ කොහොමද කියලා. මෙන්න මෙතන තියෙන මේකට ගිහිල්ලා මෙතනදී new blog කියන එක දෙන්න. new blog කියන එක දුන්නාම පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ එකක් බලා ගන්න. ඉතින් මෙතන title කියන එකට අපි දෙන්න ඕන වෙබ්සයිට් එකේ නම. මම දෙන්නම් දැනට game එකේ කියලා. game එකේ කියලා දෙන්නම්. දැන් මෙතන address එක දෙන්න ඕනේ. address කියන්නේ මෙන්න මේ එකක්. කියන්නේ www.blogger.com කියන වගේ එකක් තමයි address කියන්නේ. ඉතින් ඔයාලගේ website එකේ address එක කියන්නේ gamerlk.blogspot.com කියලා එකක් දෙන්න. හරි. ඉතින් මෙන්න මේ gamerlk.blogspot.com කියලා අනිවාර්යෙන් දාන්න ඕනේ මේකෙදි. blogspot.com කියන එක පස්සේ වෙනස් කරගත්තා ඒගොල්ලන්ට. මෙතන හැදුවෙන් පස්සේ ඔයාලා domain එක අරන් .com.xyz.net.info වගේ ඕන එකක් අරන් මේකට දාන්න පුළුවන්. ඉතින් මම ඒ ගැන ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න. ඔයාලට පුළුවන් මේක ඕනෙලා වෙනස් කරගන්න. තියෙන ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට කියන්න. දැන් ඔයාලට පේනවා ඉතින් gamerlk.blogspot.com කියලා ගැහුවෙන් පස්සේ මෙතන මෙන්න මේ වගේ මාක් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එක දැනටම කවුරු හරි අරන් තියනවා කියන එක. මම මෙතන දෙන්නම් gamerzone lk කියලා. එතකොට මේක වල වෙන ඇති මෙන්න මේ විදිහට හරි ලකුණක් කරලා දෙනවා. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එක අපිට දාන්න පුළුවන්. ඉතින් මම මෙන්න මෙතනත් game lk කියලා තියන්නම්. දැන් ඔයාලට පුළුවන් මෙතනදී theme එකක් සිලෙක්ට් කරගන්න. මෙතනදී මේ theme එකත් password වල වෙනස් කරගන්න පුළුවන්. ඒ හින්දා බය වෙන්න එපා. කැමති එකක් දැනට දෙන්න. මම මෙන්න මේක දෙන්නම් දැනට. දීලා මම මෙතන create blog කියන එක. ඉතින් ඔයාලට ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් මම වෙබ්සයිට් එක හදලා තියෙන්නේ. දැන් අපි ඉන්නේ මෙන්න මේ post කියන එක ඇතුලේ. අපිට පුළුවන් මේ post එකක් ඕනම් මෙතන ගිහලා new post එකක් දාන්න. මෙන්න මේ new post කියන එක ක්ලික් කරලා new post කියන එකට ගියන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතනදී post එකේ මාතෘකාව කියන්නේ මම මෙතන දෙන්නම් game lk කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී අපේ post එක ලියන්න මෙතනදී අපිට ඕන කැමති විදිහට දාන්න පුළුවන්. ගොඩක් lazy මෙතන photos දාන්න, videos දාන්න, emoji වගේ ගොඩක් දේවල් තියෙනවා. bold කරන වගේ දේවල් මම මෙතන bold කියන දීලා font size එකත් large කරලා මම මෙතන කරනවා. lk කියලා. ඉතින් ඔය වගේ දෙන්නම්. දැන් මෙතන තියෙනවා publish කියලා බටන් එකක්. මේක ක්ලික් කරොත් අපිට පුළුවන් මේ post එක වෙබ්සයිට් එකට දාන්න. ඒ publish කියන එක ක්ලික් කරන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ විදිහට post දෙකක් තියෙනවා දැක්ක. ඉතින් අපි මේ ගැන ගොඩක් ඉස්සරහ වීඩියෝස් වලදී කතා කරමු. දැන් මෙතන තියෙනවා stats කියලා එකක්.
මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකට වීවර්ස් ලයින් එක හොයන්න මොන රටවල් වලින්ද ඊට පස්සේ කොච්චරක් එනවද දවසකට කොච්චරක් එනවද වගේ දේවල් මෙන්න මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ කමෙන්ට්ස් කියලා එකක් තියෙනවා. කමෙන්ට් වලදී ඔයාලගේ වෙබ්සයිට් එකට එන කට්ටිය කමෙන්ට් කරොත් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ earnings කියන එක ටැබ් එකට ගියොත් මේක තමයි ගොඩක් වැදගත් දේ අපේ වෙබ්සයිට් එකේ තියෙන. මේක තමයි අර මං අර කලින් කිව්වා වගේ සල්ලි හොයන්න පුළුවන් කිව්ව සිස්ටම් එක. ඒ කියන්නේ Google AdSense එක. අතන මේක මං අර කලින් කිව්වා වගේ safe ඒ වගේම ගොඩක් කට්ටිය දන්න Google AdSense කියන එක. මේකේ තමයි අපි සල්ලි හොයන්නේ. අතන ගොඩක් ලේසි YouTube වගේ නෙමෙයි. YouTube වගේ පැය 4000 මේවා තරතර වෙන්න ඕනේ නැහැ මේකෙදි. ටක් ගාලා අපිට AdSense එක ගන්න පුළුවන්. සල්ලි ගන්න ඉක්මනට පටන් ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මං අපි ඉස්සර වීඩියෝස් වල අනිවාර්යෙන් ඒක ගැන කතා කරමු. මේකේ වීඩියෝ සීරීස් එකක් වෙනවා ඉස්සරහට. ඒක ගැන අපි එකින් එකට කතා කරමු. දැන් මෙතන තියෙනවා page කියලා එකක්. page කියන එක තුරට ගියන් පස්සේ අපිට මේ වගේ page ටික අපිට ඕන දාන්න පුළුවන්. ඒ කියන්නේ ඒවත් ගැන ඉස්සරහ අපි කතා කරමු. ඊට layout කියන එකට ගියොත් තමයි මෙතන layout කියන එක තමයි ගොඩක් වැදගත් දේ. ඒ කියන්නේ අපි මේ blog වලදී coding කරන්න ඕනේ නැහැ. අපිට පුළුවන් මේක drag and drop වලින් හදන්න. කියන ඔයාලගේ තීම් එක ඔයාලට කැමති විදිහකට ටයිප් කරලා drag and drop කරලා හදා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඒ ගැන අපි ඉස්සර වීඩියෝස් වල අනිවාර්යෙන් කතා කරමු. මෙතන තීම් කියන එකට ගියොත් ඔයාලට පුළුවන් මෙතනදී තීම් එක වෙනස් කරගන්න. ඉතින් මෙතන පල්ලෙහාට ගියන් පස්සේ මේ වගේ තීම් ගොඩක් තියෙනවා. අතර මේවා නම් එච්චර හොඳ තීම් නෙමෙයි. මේකටම දෙන්නෙවුවා ඉඳලා එච්චර ෆීචර්ස් නෑ වගේ. ඉතින් අපි ඒ ගැන ඉස්සර වීඩියෝස් වලදී කතා කරමු. මම ඊළඟ වීඩියෝ එකේ කතා කරන්න හොඳ තීම් එකක් දාන්නේ කොහොමද කියලා. ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ වෙබ්සයිට් එක ටයිටල් එක වෙනස් කරන්න පුළුවන්, ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ Google search engine එකට දාන්න පුළුවන් මේක. ඊට පස්සේ මෙතන අපේ link එක වෙනස් කරන්න පුළුවන් අපි අර කලින් දුන්න address එක. ඊට පස්සේ මෙතනදී third party කෙනෙක් ගියොත් එහෙම අපිට gmail.com වගේ දෙයක් gmail.com.net ඒ වගේ third party URL එකක් දාන්න පුළුවන් මෙතන. ඒ කියන්නේ domain එකක් දාන්න පුළුවන් කියන එක. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. අපි ඉස්සර වීඩියෝස් වල දැන් වලින් කතා කරමු ඒ ගැන. දැන් අපි බලමු වෙබ්සයිට් එක අපි දැන් හදපු එක මොන වගේද කියලා. දැන් මෙතන තියෙන view blog කියලා එකක්. ඒකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එක. ඒ කියන්නේ ඔයාලට මම අර කලින් කිව්වා වගේ මේක තමයි link එක gamelk.blogspot.com කියන එක තමයි මම කලින් දුන්නේ. ඒක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී. මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් යන්නේ. මෙතන අපි දාපු post content එකක් දාලා දෙනවා. මේක තමයි මෙතන බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන අනිත් එක මේ තමයි post එක. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell button එක click කරන්න. මේ වගේ videos ගොඩක් එනවා තව ඉස්සරහට. ඉතින් අදට ගිහින් යන්න ඉස්සරහ වීඩියෝ එක